බයක් හැකක් නැතුව හොඳට සබන් දාලා පෙනෙන් අතුල්ල ගන්න. ඔයගොල්ලන්ට පේන ඇති. ගොඩක් දෙන්නෙත් නෑ. ඔයගොල්ලන්ට පෙන්නන්නම්. සුපිරි භාණ්ඩයක් ගෙනල්ලා තියෙනවා වතුර යන්නේ නැති. තේනුක අයියා ෆෝන් වලින් කෝල් විතරද ගන්න පුළුවන් කියලා අහපු මගේ රත්තරන් යාළුවන්ට තමයි මෙන්න සුපිරි ෆෝන් එකක් ගෙනල්ලා තියෙනවා. වතුර යන්නෙත් නෑ. ඔයගොල්ලන්ට පෙන්නන්නම්. සුපිරි භාණ්ඩයක් ගෙනල්ලා තියෙනවා වතුර යන්නේ නැති හાર્ඩ් යූස් වලට පාවිච්චි කරන්න පුළුවන් සුපිරි භාණ්ඩයක්. මේවා හાર્ඩ් ජූස් පාවිච්චි කරන්න පුළුවන් සුපිරි භාණ්ඩයක් ගෙනල්ලා තියෙනවා තේනුක අයියා මගේ රත්තරන් යාළුවන්ට. ඔන්න ඉතින් පස්ස පොඩ යන්න. ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ රත්තරන් යාළුවෝ හැමෝම වෙනද වගේම ඉතාමත් ආදරෙන් ඉතාමත් ගෞරවයෙන්. ඉතින් සුපිරි ෆෝන් අඩුවට හොයපු මගේ රත්තරන් යාළුවන්ට වතුරේ දාන්න පොළවේ ගහන්න ගින්දර වගේ ෆෝන් එකක් ගෙනල්ලා තියෙනවා. ගොඩක් දෙනෙක් අහනවා තේනුක අයියා කෝල් ගන්න බැරිද කියලා. මගේ රත්තරන් යාළුවනේ සුපිරි ෆෝන් එකක් මේක. ඔරිජිනල්ම ජපන් ෆෝන් හොයන මගේ රත්තරන් යාළුවෝ පිරිසක් ඉන්නවා ගින්දර ජපන් හොයන. මොකද මේවා යකෙක් වගේ වැඩ ගන්න පුළුවන්. එන්න පෙන්නන්න වතුරේ මේ බලන්න වතුර බින්දුවක්වත් යන්නේ නෑ. ටච් එහෙම සුපිරියටම වැඩ කරනවා. මේ සුපිරියටම වැඩ කරනවා වතුර බින්දුවක්වත් යන්නේ නෑ. ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙන්න බඩු ගින්දර වගේ වැඩ, යක්කු වගේ වැඩ, සුපිරි යක්කු වගේ වැඩ ගන්න පුළුවන් සුපිරි ෆෝන් එකක් තමයි අද ගෙනල්ලා තියෙන්නේ මගේ රත්තරන් යාළුවනේ. ලංකාවේ කොහේ හිටියත් ගෙන්න ගන්න පුළුවන් සාධාරණ අඩුම මිල තේනුක අයියා දෙනවා. විස්තරේ කියන්නම්, ලස්සනට මේකේ කරගන්න පුළුවන් දේවල් ටිකක් කියන්නම්. සුපිරි ෆෝන් එකක් අඩුවට ගෙදර නෝනා ෆෝන් එක කඩනවා නම්, ළමයි ෆෝන් කඩනවා නම්, තාත්තා වෙලට අරන් ගිහලා වෙලට වට ගන්නවා, වතුරේ දා ගන්නවා, කඩා ගන්නවා නම් මෙන්න යකෙක් බඩු ජපන් ඔරිජිනල් ෆෝන් එකක් අරගෙන පට්ට ගහන්න පුළුවන් අවුරුදු ගාණක්. මේ තියෙන්නේ මගේ අතේ ඔරිජිනල්ම ජපන් ෂාප් 704 SH 4G signal එන සුපිරිම ෆෝන් එක මගේ රත්තරන් යාළුවනේ. මේක 3GB RAM එකක් තියෙනවා, 32GB ROM එකක් එනවා, 4G signal හොඳටම එනවා. එක SIM එකක් දාන්න පුළුවන්, එක චිප් එකක් දාන්න පුළුවන්. WhatsApp, Imo, Facebook, YouTube, TikTok ඒ ටික සුපිරියටම දාගෙන වැඩ ටික කරගන්න පුළුවන් ෆෝන් එකක් තමයි තේනුක අයියා මේ අද ගෙනල්ලා තියෙන්නේ. මේ සුපිරි ෆෝන් එක මගේ රත්තරන් යාළුවන්ට තේනුක අයියා දෙන්නේ රුපියල් 13500යි චාර්ජරෙත් එක්කින්. මගේ රත්තරන් යාළුවන්ට ගෙදර චාර්ජරයක් තියෙනවා නම් රුපියල් 12500ට දෙන්නම්. මෙන්න මේ සුපිරිම ෂාප් ජපන් යකෙක් වගේ වැඩ ගන්න පුළුවන්, යකෙක් වගේ වැඩ අරගෙන හොඳට වැඩක් ගන්න පුළුවන් සුපිරි ෆෝන් එක දෙන්නම්. මෙන්න මේ සුපිරි ෆෝන් එක දෙන්නම් මගේ රත්තරන් යාළුවන්ට 12500යි. ඩේටා කේබල් චාර්ජරෙත් එක්කින් 13500යි. ෆෝන් එකයි ඩේටා කේබල් එකත් එක්කින් දෙන්නේ අපි කීයටද? රුපියල් 12500ට. එන්න ලං කරන්න මෙන්න බඩු. එහෙම කැඩෙන බිඳෙන බඩු නෙමේ, ගින්දර වගේ වැඩක් ගන්න පුළුවන් සුපිරි ෆෝන් එකක් අද ගෙනල්ලා තියෙන්නේ. ඔබේ යාළුවෙක් වෙන්න පුළුවන්, මිත්‍රයෙක් වෙන්න පුළුවන්, වයිෆ් වෙන්න පුළුවන්, මහත්තයා වෙන්න පුළුවන්, අම්මා වෙන්න පුළුවන්, තාත්තා වෙන්න පුළුවන්, පොඩි අය අනම් මනම් ෆෝන් කඩනවා නම් මේ ෆෝන් ගින්දර වගේ ෆෝන්. මේ බලන්න, මේ ඔරිජිනල් ටයිල් එකේ ගහන්නේ, මැජික් නෙමෙයි, මේ ඔරිජිනල් ටයිල් එකේ ගහන්නේ මගේ රත්තරන් යාළුවනේ. ගින්දර වගේ වැඩ කරනවා, ආයේ සුපිරියටම වැඩ කරනවා. වතුරේ දාන්නත් පුළුවන්, බය නැතුව වතුරේ දාන්නත් පුළුවන්. වතුර යන සම්භාවිතාවය ගොඩක් අඩුයි. ඒ නිසා යකෙක් බැඳගෙන වගේ මගේ රත්තරන් යාළුවන්ට වැඩ ගන්න පුළුවන්. මෙන්න විස්තරේ. මේ ජපන් ෆෝන් එකට අපි දෙනවා සොෆ්ට්වෙයාර් එකට මාස 6ක් සමග එකට එකක් දින 10ක් ඇතුළත මාරු කරලා. ඒ වගේම ඔබ ලංකාවේ කොහේ හිටියත් ගෙන්න ගන්න පුළුවන්. අනේ මගේ රත්තරන් යාළුවනේ උදව් කරන්න වීඩියෝ එක බලලා ගෙන්න ගන්නවා නම් කරන්න තියෙන්නේ සරලවම අපේ මෙන්න මේ පේන ෆෝන් නම්බරේට ඔයාගේ නමයි ඇඩ්‍රස් එකයි වැඩ කරන ෆෝන් නම්බරේ තේනුක අයියා මට ෂාප් 704 ෆෝන් එක එවන්න කියලා WhatsApp message එකක් දෙන්න. ඉතින් ආදරෙන් ඉල්ලනවා WhatsApp message දෙනවා 5000ක් විතර මරණ මැච් එකක් ගහනවා තේනුක අයියා එක බැලන්ස් කරන්න තේනුක අයියා තමයි ඒක බලන්නේ. ඉතින් සහයෝගයක් දෙන්න ගෙන්න ගන්න පුළුවන්. ගෙදරට ආවගෙන් පස්සේ සල්ලි දෙන්න පුළුවන්. ඩෙලිවරි එකට 350ක් යනවා. ඩෙලිවරි එකේ මහත්තයා ගෙවල් ගාවටම ගෙනාවන් පස්සේ මගේ රත්තරන් යාළුවෝ කඩලා බලලා ගන්න උත්සාහ කරන්න එපා. කඩලා බලලා ගන්න බෑ. මොකද හේතුව එයාලා කඩන්න දෙන්නේ නෑ. ඔයගොල්ලෝ ගත්තකින් පස්සේ ඔයගොල්ලන්ට දින 10ක් දෙනවා. ඔයාගේ මගේ විශ්වාසයට තමයි මේ ගනුදෙනුව වෙන්නේ. ඔයාට පුළුවන් ඒ දින 10ක් ඇතුළත ලෙඩක් තිබ්බොත් මගේ මේ WhatsApp එකටම තේනුක අයියා මම ගත්තා ෆෝන් එකක් මෙන්න මේ ලෙඩේ තියෙනවා කිව්වහම මම ඔයාට ටක් ගාලා මාරු කරගන්න විදිහ කියලා දෙනවා. කරුණාවෙන් සැලකිලිමත් වෙන්න මගේ රත්තරන් යාළුවනේ. ඔයගොල්ලෝ දකින්න ඇති මෙන්න මේ එකම ෆෝන් එකයි මම වතුරේ දැම්මේ. එකම ෆෝන් එක තමයි පොළවේ ගැහුවේ. එකම ෆෝන් එක තමයි වතුර දැම්මේ. එතකොට මම මේ ෆෝන් එක කවදාවත් කාටවත් ඩෙලිවරි කරන්නේ නෑ. මේක මං ඩෙලිවරි කරන්නේ නෑ. ඒක ආදරෙන් මතක තියාගන්න. මොකද මේ ටික අතේ තිබ්බා. නමුත් මං මේවා වතුරේ දැම්මේ නෑ. ඔයගොල්ලෝ දකින්න ඇති. මේක විතරයි වතුරේ දැම්මේ. මොකද මං මේක කාටවත් විකුණන්නේ නෑ. කඩේට ඇවිල්ලා ගන්න පුළුවන්. කඩේ තියෙන්නේ තේනුක මොබයිල් අංක 109 උඩුමහල මාකට් අනුරාධපුර අනුපාදපුර මාකට් එකට. මේ ෆෝන් විතරක් නෙමෙයි මේ සුපිරි ෆෝන් තියෙනවා. මේ ෆෝන් එක අවශ්‍ය නම් ගන්න. වෙන ෆෝන් ඕන නම් ලොකු ෆෝන් පොඩි ෆෝන් සුපිරි බඩු ටිකක් තේනුක අයියා ගාව තියෙනවා. කරන්න තියෙන්නේ මේ අංකෙටම තේනුක අයියා මට ෆෝන් ලිස්ට් එක එවන්න කියලා මැසේජ් එකක් දෙන්න. ඔයගොල්ලන්ට මං ලින්ක් එකක් එවන්නම්. ඒක ඔබපු ගමන් Facebook එකේ මිලයි ෆොටෝයි ඔක්කොම දාලා තියෙනවා. වෙනින්ම ලිස්ට් එකක් මගේ රත්තරන් යාළුවන්ට එවන්නම්. සුපිරි ෆෝන් එකක්. මේක ගත්තු අයත් දන්නවා සුපිරි ෆෝන් එකක්. ඒ වගේම මතක තියාගන්න ඕනෑ මේක මං පොළවේ ගහන්නේ කැඩෙන්නේ නෑ කියන්නවත් නෙමෙයි, වතුරේ දාන්නේ වතුරේ යන්නේ නෑ කියන්නවත් නෙමෙයි. මේවා මගේ රත්තරන් යාළුවනේ වතුර යන සම්භාවිතාවය සහ කැඩෙන සම්භාවිතාවය අනිත් ෆෝන් වලට වඩා අඩුයි කියන්න තමයි මගේ රත්තරන් යාළුවන්ට මේ වතුරේ දදා වුණත් පෙන්නන්නේ. ඉතින් මේක මගේ රත්තරන් යාළුවන්ට ගන්න පුළුවන්. ඒ වගේම දැන් මං කියලා දෙන්නම් මගේ පොර රත්තරන් යාළුවන්ට නිවැරදිව කොහොමද ෆෝන් එකක් ෂැම්පෝ දාලා හෝදගන්නේ. ඒ කියන්නේ අපිරිසිදු වුණොත් කොහොමද පිළිවෙලකට මේක හෝදගන්නේ කියලා එන්න පෙන්නන්නම්. ඉතින් මුලින්ම මේ වගේ ෂවර් එකක් ගාවට යන්න හොඳට ෂවර් එකට අල්ලලා වතුර ඇරලා හොඳට මගේ රත්තරන් යාළුවනේ අතුල්ලලා හෝදගන්න. මේක අනිවාර්යෙන් අතුල්ලලා ටිකක් හෝදගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ෂැම්පෝ පාවිච්චි කරන්න. සබන් තියෙනවා නම් සබන්, නැත්තම් ෂැම්පෝ පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ වගේ ෂැම්පෝ ටිකක් දාලා මේක හොඳට අතුල්ල ගන්න. හොඳට පෙනෙන්න මගේ රත්තරන් යාළුවන්ට අතුල්ල ගන්න පුළුවන්. බයක් හැකක් නැතුව හොඳට සබන් දාලා පෙනෙන්න අතුල්ල ගන්න. ඔයගොල්ලන්ට පේන ඇති. ගොඩක් දෙනෙක් ෆෝන් පාවිච්චි කරාට නිවැරදිව ඇත්තටම ෆෝන් එක හෝද ගන්න දන්නේ නෑ. ඉතින් තේනුක අයියා තමයි මේ ඔක්කොම පෙන්නන්නේ. ඉතින් හෝදන හැටි ඔයගොල්ලෝ වෙන කට්ටිය නම් මේවා කරන්නේ නෑ. බයයි සැකයි. නමුත් බය නැතුව සැක නැතුව මගේ රත්තරන් යාළුවන්ට ෆෝන් එකක් නිවැරදිව හෝද ගන්න කියලා දෙන ලංකාවේ එකම පුද්ගලයා තමයි තේනුක අයියා. ඉතින් ආදරෙන් ඉල්ලනවා තේනුක අයියා YouTube channel එක subscribe කරන්න, Facebook page එකත් like කරන්න, ඒ වගේම TikTok එකත් follow කරන්න. මේ වගේ ජල් ටෝන් වැඩ කරන එකම පොර තමයි තේනුක අයියා. ඉතින් කොපි කළ හැකි සම කළ නොහැකි කියලා. ඉතින් සුපිරියටම මෙන්න මේ විදියට හොඳට පෙනෙන්න මේක හෝද ගන්න. කිසි දෙයකට බය වෙන්න එපා, කිසි දෙයකට ඇලුම් තැලුම් වෙන්න එපා. හොඳට හෝද ගන්න. හෝදලා සබන් ටික යන්න හොඳට ටැප් එක වැඩිපුර හයියෙන් ඇරලා ටැප් එක යන්න මෙන්න මෙහෙම හොඳට හෝද ගන්න. රයිට්. හොඳට හෝදගෙන ඔයගොල්ලන්ට පුළුවන් වේල ගන්න ඕන නම් වේල ගන්න, නැත්තම් මෙන්න මේ විදියට ඔයගොල්ලන්ට ගින්දර වගේ ඔයගොල්ලන්ට පේනවා ඇති යක්කු වගේ වැඩ. මේවා ඉතින් තියෙන්නේ කාගාවද? ලංකාවේ මෙහෙම ෆෝන් තියෙන්නේ කාගාවද? තේනුක අයියා ගාව තමයි මගේ රත්තරන් යාළුවනේ. මේ වගේ පොළවේ ගගා යූස් කරන්න පුළුවන් ගින්දර බඩු තියෙන්නේ තේනුක අයියා ගාව තමයි. ලොවෙත් නෑ කාගාවත් මේවා තියෙන්නේ අඩුවට තේනුක අයියා ගාව තමයි. මෙන්න මේ යකෙක් බැඳගෙන වගේ වැඩ ගන්න පුළුවන් සුපිරි ෆෝන් එක ගන්න පුළුවන් මගේ රත්තරන් යාළුවන්ට ගෙදරට ගෙන්න ගන්න පුළුවන්. ගෙදරට ආවන් පස්සේ සල්ලි දෙන්න පුළුවන්. අපේ මෙන්න මේ පේන ෆෝන් නම්බරයට WhatsApp message එකක් තියන්න. තේනුක අයියා මට අර වතුර යන සම්භාවිතාවය අඩු, කැඩෙනවා අඩු සුපිරි ෆෝන් එක 12500 වන්න කියලා. ඩේටා කේබලෙත් එකකින් 12500යි, චාර්ජරෙත් එකකින් 13500යි, ඩෙලිවරි එකට 350ක් යනවා මගේ රත්තරන් යාළුවනේ. සුපිරියක් හෙව්වනම් මෙන්න ඉතින් යක්කු බැඳගෙන වගේ වැඩ ගන්න පුළුවන් සුපිරිම ජපන් ෆෝන් එකක් ගෙනල්ලා දෙනවා. ස්ටොක් සීමිතයි, බඩු උණු කැවුම් වගේ යනවා. පටාඩියන් ගාලා දෙන්න අපිට ඕඩරයක්. ආදරේ මගේ රත්තරන් යාළුවෝ හැමෝටම මෙන්න පුතේ බඩු මිස් කරගන්න එපා. පොඩි සීමිත ප්‍රමාණයක් තියෙන්නේ. එහෙනම් ජය වේවා.